ඔන්නලෝනේ අද තරං ආවට ටික කීකදී ඔයාලට රිව්‍යු වීඩියෝ එකක්. මේ අරන් තියෙන්නේ Realme ආයතනයේ අරන් ආපු Bluetooth ස්පීකර් එක ගැන රිව්යු එකක්. ඔයාත් මේක පාවිච්චි කරලා බලන්න. ඉතාමත් හොඳ waterproof item එකක්. එහෙනම් වැඩි කතා බහක් නැතුව ටෙක් ගීක් එක අපි යන් වීඩියෝ එකට. මේ විදිහට තමයි ඔයාලට මේකේ box එක බලා ගැනීමට හැකියාවක් එන්නේ. මේ විදිහේ white color box එකකින් තමයි මේක තියෙන්නේ. ඔයාලා උඩම පේනවා Realme logo එක තියෙනවා. ඒ වගේ මේකේ features මේ විදිහට අපිට පෙන්වලා තියෙනවා. මේකේ බැටරි එක ඉතාමත් හොඳ 8 hours වගේ තියාගන්න පුළුවන්. මම නැත්නම් හොඳටම පාවිච්චි කරන දවස් දෙකක් වගේ තියාගන්න පුළුවන්. ඒ වගේම waterproof කියන එකක් අපිට දාලා තියෙනවා. ඒ වගේම හොඳ sound system එකක් තියෙනවා කියලා දෙනවා. one speaker එකක් තමයි මේකට පාවිච්චි වෙන්නේ. ඒ වගේම මේ පිටිපස්සෙන් තියලා දෙනවා. ඔයාලට මේක හරියටම රුසියන් භාෂාවෙන්, ඒ කියන්නේ මේක වෝල්ට් ප්‍රමාණය ඔරිජිනල් ලැන්ග්වේජ් එකෙන් තමයි යට පිටපස්ස දීලා තියෙන්නේ. ඒත් ඔයාගේ ෆීචර්ස් ටික උඩ දීලා දෙනවා ආයතරයක්. මේ විදිහට සයිඩ් එකෙන් බලනකොට ඔයාලට මේක බ්ලූටූත් ගන්න පුළුවන් එකයි. මේකේ තියෙන ඔප්ෂන් ටික වෙනම බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේ බොක්ස් එක ඔයා කියන්නේ තාමත් අතර හුරු විදිහට තමයි හදලා තියෙන්නේ. වැඩි කතා බහ නැතුව අපි නම් මේක අන්බොක්ස් කරමු. මේ විදිහට මම මෙතන ස්ටිකර් එක ගලවලා අන්බොක්ස් කරනවා. ඊට මේ විදිහට මේක අපි දාලා තියෙන්නේ බලමු කොහොමද කියලා. ඔව් මේ විදිහේ ප්ලාස්ටික් කවර් එක තමයි මේක දාලා තියෙන්නේ. මේක තියෙන කෙලින් මේකට එන බුක් එක. ඊට පස්සේ මේකේ charging cable එක තියෙනවා. ඒ වගේම අපිට මේ විදිහට මේක බලා ගන්න පුළුවන්. මම ඔයාලට delete අරන් පෙන්නන්නම්. මේ විදිහට ඉතාමත් අතට හුරු සිස්ටම් එකක් තියෙනවා. ඒ වගේම මේක පිටිපස්සේ තියෙනවා on කරන බටන් එක. ඇත්තම කිව්වොත් ඉතාමත් සුපිරි සවුන්ඩ් එකක් තියෙනවා මේකේ. ඒ වගේම ඔයාලට මේක on කරනක අරන් යනවා. ඉතා පහසුවෙන් ගෙන යන්න මේ විදිහට පුංචි පටියක් තියෙනවා. කොයි බෑග් එකේ වුණත් ඒවට එල්ලගෙන යන්නේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට යටින් මේ විදිහට ඔයාගේ charging point එක පෙන්නනවා. ඇත්තම කිව්වොත් ඉතාමත් හොඳ රුපියල් 4900ක් වැනි මුදලට Niro Tech එකකින් ඔක මිලදී ගන්න පුළුවන්. ඔයා වෙන කොහෙන් හරි ඔක ගත්තොත් රුපියල් 8000ක් වගේ ප්‍රමාණයක් මුදලකට තමයි ඔක මිලදී ගන්නේ. එහෙනම් අද මේ වීඩියෝ එකේ පූර්ණ දායකත්වයේ Niro Tech වැලිකඩමුල්ල අත්තනගල්ල. ඔයාලා ඕනෑම තාක්ෂණික උපකරණයක් මිලදී ගන්න සූදානම් නම් අද මෙන්න Niro Tech එකට ඕනෑම item එකක් ඒකේ තියෙනවා. යට contact number එක මම දාලා තියන්නම් description box එකේ බලන්න. ඒ වගේම මතක් කරලා ටෙක් එකේ තාම subscribe කරලා නැත්නම් යට තියෙන තුවල් subscribe බටන් එක ක්ලික් කරලා මම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක සංගාලා ක්ලික් කරලා තියාගත්තොත් ඔයාලට මම වීඩියෝ දාපු සැනින් බලන්න පුළුවන් වෙනවා. එහෙනම් ඔයාලට කියන මේ අලුත් item එක use කරන්න කොහොමද කියලා හොඳද නරකද කියන එක යට comment box එකේ දාන්න. එහෙනම් අද සමු ගන්න මේ